බොරැල්ල බොරැල්ල සේනානායක. යාළුවනේ අපි අද බොරැල්ලට යන්න හදන්නේ. ජොන්ටි ඉන්නවා. බොරැල්ල සිංහයා බලන්න යන්න. බොරැල්ල සිංහයා බලන්න යන්න හදන්නේ අපි කට්ටියත් එක්ක අද. නෑ ලොකු ළමයෙක් වෙලා කියලා තියෙනවා ඒකයි. ආ ඔව් ඊයේ පෙර දාලා තිබ්බා. ඔව් වැටලා තිබ්බ ජම්බු හැං. අපි දැන් තෑගි බෝග අරගෙන යනවා. මේ රායන්ට වදින්න කෙනෙකුත් හොයාගෙන. BADS packet එක ගත්තා. මොනවද? යාළුවනේ සභාවෙන් අවසරයි. සාදු සාදු සාදු. මේ විශේෂ ඇනවුන්ස්මන්ට් එකක් දෙන්න ආවේ, විශේෂ නිවේදනයක් දෙන්න ආවේ. දෙකම කියන්න ඕනේ. ඔයාලත් කිව්වා, ඔයාලත් කිව්වා. මේ අපි ආයේ GTA GTA 5 crossover පටන් ගන්න යන්නේ යාළුවනේ. ඒ කාලේ අපේ පොඩි අවුරුදු 4 ගණන් තමයි මේක පටන් ගත්තා. අවුරුදු 7ක් කියන්නේ ටකල් ගණන් හදා මු මු වෙන ගණන් අවුරුදු 7ක් කියනවා කියන්නේ 2010. ඔව් හරි හරියටම කිව්වා හරියටම කිව්වා 2010 මම මොන්ටිසෝරි මට මතක තියෙන කමක් නෑ 2010 පටන් ගත්තා. අපි දැන් ආයේ මුගේ ගණන් බලපන්කෝ. 2010 තෝ කොහොද මොන්ටිසෝරි? එහෙම තමා කියන්න වයස නෑ කියලා පෙන්නන්න දන්නේ. ඔයාට තේරෙන්නේ නෑ වයස නෑ. වයස කොහමද මුව මතක් ඉන්නේ? මූට බැනලා තිබ්බ නාකියා කියලා වා. ඔව් බං උඹලා නාකියා කියලා ඉතින් ඔක මට බැනලා තියෙ පොඩි එකෙක් වගේ කියලා. වෙලාව මං ඔය පිළිදෙන්නේ නැත්තේ වැඩිය. හරිද? ඉතින් පටන් ගන්න යන්නේ අපේ ඉන්ට්‍රෝ එක ඒ කාලේ හදපු ඒ පවන් ඌට දැන් ආයේ අපි ඉන්ට්‍රෝ එකක් හදන්න කිව්වා. ඌ හදන් දුන්නත් යාළුවනේ ක්‍රොස් එක පොඩ්ඩක් හරි පරක්කු වුණොත් යාළුවනේ මෙයා තමයි. මෙයා පරක්කු ආ ඒක හොඳ ඒක හොඳ පොයින්ට් එකක්. මෙයා කියන පරක්කු වුණොත් පරක්කු වෙන්නේ. හරිද? ඉතින් කියලා හරියට මෙහෙම ස්තුතියි බොහොම ස්තුතියි කියලා කිව්වේ. තාම පික් මේක ආවේ නෑ කියලා තියෙන්නේ. යන්නද? හරි හරි ඇක්ෂන්. හරි ඇක්ෂන්. පවන් රොබෝ කෙනෙක් වගේ යන්න බං GTA character එකක් වගේ කියලා ගන්නකොට මර අර ඇවිදලු සෙට් එක. අන්න ඒවා මාත් කියන්නේ. මේ නිකන් කියන මේ දොර ඇරලාද බං ආවේ? ජොන්ටි අලුතෙන් ගත්ත බයික් එක තමයි මේ තියෙන්නේ. අලුතෙන් ගත්ත බයික් එක. ඔයාලා පුළුවන් 2018 2017 2016 වීඩියෝ කරනවා. ආවද? ආ යා යා. යා. අල්ලගෙන ඉන්නවද? ඔය ආවෙත් කයි මං වැඩි. ඕන තැනකට මං ඔය තියෙනවා මාළු විතර බලන්න. දැන් තියෙනවා ඒ අරගෙන ළඟම මේක තමයි ඔන්න මේ ඇවිල්ලා මේ බයික් එක දැන් පුළුවන් නේ මොකද? නැත්නම් ගොඩගම තියෙනවා හොමගම තියෙනවා. ඒ බයික් ඔක්කොම තියෙනවා. ආ අපි දැන් සිංහ ගුහාවට ලං වෙන ගමන් ඉන්නේ. වින්ඩෝ එක නම් ඇරලා ලයන් යාලු මේ වණ්ඩිය බලන්න බලු වහල් තියෙන වණ්ඩිය. අර මේ හාහි එකක්. මං හිතුවා මේ ෆෝන් එක වෝටර්ප්‍රූෆ් නෑ නේ බං. මේ වහින්න ගත්ත කියන්න අවුරුයි. යාලු කොහෙද ඉන්නේ පැටියෝ? අපි ලයන්ලා ඉඳලා ඉන්නේ. යාළුවනේ අපි මේ බොරැල්ලේ රවුමක් ගහන ගමන් ඉන්නේ. අපි මෙහෙම බහිමු අරගෙන. සිංගප්පූරු ව්ලොග් වල ඔයාලා දැකලා ඇති මම මේ වගේ ඒවා පෙන්නනවා ඔයාලට. ලංකාවෙත් මෙහෙම තියෙනවා මේ. මේ යාළුවනේ නීතිගරුක මිනිස්සු විදියට අපි මේ වලින් බහින්න ඕනේ. බලන්න අනීතික මිනිස්සු ඉන්නවා අර පැත්තේ. අර අරුන්දට පනින්න යන්නේ මේක නැතුව. එහෙනම් අපි මම නම් ඉන්නවා මේක වැටෙනකන් ඉන්නවා මේ. අර රතු තියෙන්නේ කොළ වැටෙනකන් ඉන්නවා අනිවාර්යෙන්. මම මේ මේකෙන් මේ වීඩියෝ කරද්දිම මිනිස්සු මං දිහා රවලා බලනවා බං. මං ලැජ්ජයි වගේ දැන්. අය මම මේක ගන්න නෑ. ඒ ලයන්. ඉන්න රැන්ඩම් ෆොටෝ එකක් ගන්න. මොකුත් දන්නේ නෑ වගේ ඉන්න. හරි. හරි හරි ගත්තා ගත්තා. ආපා බලන්න ඕනේ. යාළුවනේ මෙන්න මූට කිව්වා අපි වීඩියෝ එකක් ගනින් කියලා මේ බූරුවා වීඩියෝ කරන්නේ නෑ. ගනින් බලන්න. රෙකෝඩින් දාලා දුක තුනක් නෙමෙයි. යාළුවනේ මේ ටෙක්නොලොජි එක හරි හරි. ඩිස්ප්ලේ එකෙන් පේනවනේ. ඒ පේන ටික තමයි රෙකෝඩ් වෙන්නේ. ඔක වෙලාව දුවනවද? අය නම් දැන් ගනින් ගනින් ලස්සන ෂොට් එක. ඕ තෝරේ. ජෝන්. මොකද බං ජෝන් ඉන්නේ? නෑ මේ සිංහෝ. පිප්පු කිලිප්පි. ඈ තිබ්බ මේ ටික නම් කියලා අලුත් තිබ්බා. යකෝ ඔක්කොම ටික තිබ්බේ මූට තිබ්බා. සාමාන්‍යයෙන් බං මේ අපිට තමයි කන්න ඉඩ තියෙන්නේ. හරිද? ඌගේ කන්න ඉඩක් නෑ. හැන්දක්ද මේ මේක හැන්දක්ද කියන් අර උඩ හැන්දක් ගත්තේ ඇයි කියලා අහලා මො පිස්සු. නෑ මං අර මම මේ පැත්ත නම් මරු. ආ. ඇස් ගහලා වදිනවා, ඇස් දෙක වදිනවා. අර වදිනවා දැන් කාපන්. පිස්සු නෑ වගේ ඉන්න ඕනේ. ඔව්. මගේ මගේ දිව වැඩ කරන්නේ නෑ යකෝ. අඟුරු වෙලා ගියා. නෑ කොහොමද අඩෝ මේ මගේ ඇඟිල්ල මම රෙකෝඩ් කරගත්තා බං. අම්මලා ඔව්. යාළුවනේ මෙයාලා මට දීලා නෑ. මේ දාමුද කියලා බොන්න බොන්න බොන්න. තව පීස් එකක් දාමු. යාළුවෝ තව දෙන්නයි යාළුවෝ දෙන්න තව දන්නවනේ. යාළුවනේ අපි දැන් තව පීස් එකක් ගත්තා ඩිලක්ස් එක කන්න කියලා. මෙතන ලයන් අනේ ලයන් ඉන්නවා, පවන් ඉන්නවා, ජොන්ඩි ඉන්නවා. මම ඉන්නවා. ඩිලා යට. ඩිලා නෑ ඩිලා මේ ඩිලා නෑ. ඩිලා නෑ. ගියා. අපි කමුද කියන්නේ කෑල්ල කෑල්ල. නෑ මොකද කියන්නේ කමුද? දැන් ඔබ කිව්වනේ ඔබට ආය කන්න බෑ බඩ පිරලා කියලා. ඉතුරු ඩිලාට කෑල්ලක් තියෙනවා. ඉතුරු වුණොත් තියමු. ඒ ඒ මත් බය නෑ. අද ජොන්ඩි යන්න බෑ කට්ටියක් එනවා. දුවා බං දුවා. යකෝ ඒක 20 FPS බං යන්නේ කීයද? 20 20 වලට අඩුයි මට හිතෙන්නේ. පහක් වගේ යන්නේ. අපි තමයි ගන්න යන්නේ. අපි ගත්ත උ තමයි ගන්න යන්නේ. කෑල්ල කන්න බලන්න. කෑල්ල කන්න කියලා කිව්වා. ආ. අපිට එහෙම කන්න බෑ යාළුවෝ ලැබි නෑ. ආ මෙහෙම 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 කරන් ජොන්ඩි. මෙහෙම මෙහෙම කන්න පුළුවන් දැන් මෙහෙම මෙහෙම. නෑ නෑ. සිග්මා සිග්මා මචං. සිග්මා. අරු ලැබි එහෙම කන්න සිග්මා. ඔව්. එනවා දන්නේ. අඩෝ මේ මුණ අපි නැතුව අපි දැක්කම වෙනවා බං. කාපන් ඩිලා කාපන්. අපි දැන් කාලා ඉවරයි යාළුවනේ. ජොන්ඩි මේකේ ඇනිමේෂන් දාන්න මේකේ ඉන්නකොට මොකද මේ ටිකක් වෙලා යනවා රෙකෝඩ් වෙන්න බං. ඔව්. අපි කාලා ඉවරයි දැන්. යන්න යන ගෙවල් වල. අපි දුරක අම්මට අර ගහන්නේ. ලයන් කාලේ මං ට්‍රේන් එක දැම්මොත් දැක්කම යාළුවනේ ජොන්ඩි කියලා. සිනමැටික් ෂොට් එකක් ලස්සන. මේක ටික ටික දැන් පේනවා. ඔව්. ඔව් අපිට දැන් 14 15 16 හොටෙල් එක ඔල්රෙඩි තියෙනවා. මට හිතෙන්නේ මේ මෙතන ඩේටා අවුලක් තියෙනවා. නෑ ඩේටාත් නෑ තමයි. ඩේටා එහෙම තියෙන්නේ. ඔව්. දැන් ජොන්ඩි යාළුවනේ අපි දැන් මේ ඔලි එකේ ඉන්නේ. ඔයාලා බලයි ලයන් බලලා වෙලා ඇයි අපි මෙතන ඉන්නේ කියලා. ජොන්ටි වා කියනවද මෙතන ඉන්නේ ඇයි කියලා අපි? නෑ මං කොහොමද ඒක උත්තර කියන්නේ? කියන්නේ ඒක හොඳ කතාවක්. ඒක ලස්සන කතාවක් නේ. අපි ආසයි යාළුවනේ ඇවිදින්න වාහන වල යන්න අපි මීට කලින් වාහන වල ගිහිල්ලා නැති නිසා. අපි බහින්න ඕන දැන පව් කරගෙන අපි යන නෑ නෙමෙයි, ඒක අපේ වැරද්දක් නෙමෙයි මේ. එතනද එතන උනේ ඩිල්ෂාන් ලොකේෂන් එක දාලා තියෙන උගේ ගෙදරට විතරක්. උගේ ඔෆිස් එකට දාලා. අපි කට්ටිය ඔෆිස් එකේ ඇත්තම කිව්වොත් මාළඹේ අපේ ටවුන් එක මේ පහු කරන් එන්න අපේ ගේ පහු කරන් එන්නේ මෙතනට. අපි ඉතින් මේ යාළුවව දාලා ඉන්න ඔලියකටලා. ඊළඟ එක තමයි පෙන්නන්නේ. මේ අපි මෙතනටලා ඉන්න යාළුවනේ ඩිලා මේ ව්ලොග් එක එඩිට් කරන ගමන් ඉන්නේ. අර කිය බලපන් සපත්තු ගලවලා දානවා. සපත්තු මොනාද මේ මේ පරක්කු බා අපි එනවා. මේ පවන් කියලා පේන්නෙත් නෑ බං. එහෙනම් යාළුවනේ මේ ව්ලොග් එක මෙතනින් ඉවරයි. අයියෝ මේ බෝඩ් නෑ අපිට අයියෝ බෝඩ් එක බෝඩ් එක ඕනේ නෑ කෝ. කැන්සල් කරන්න අපි සාදි නිකන් අතින් දෙන්න. අතින් දෙන්න කියලා. ඒ වගේ දෙගුණයක් දෙනවා. අයියේ කීයක් 300 අයියේ 600. 600ක් දෙනවා කියලා 600. අයියේ ප්‍රීමියම් තරම් දෙන්න කියලා. අපේ බීල් එක නෙමෙයි බං. නෑ අපේ එක නෙමෙයි මං හිතන්නේ කලබල කරලා අපේ නෙමෙයි. අපේ එක නෙමෙයි. අපේ එක නෙමෙයි නේද අපේ. එහෙනම් යාළුවනේ ටටා කියන ව්ලොග් එක. යාළුවනේ ගෙවල් මාරු කරා අපි.